අපි අද එක පත්‍රයට ගණිත ගැටලුවක් විසඳමු. හා ඉගෙන ගමු. සුබ දවසක් පුතේ. අපි බලමු මේ ගැටලුව විසඳන්නේ කොහොමද කියලා. හරි පුතේ. බලමුකෝ මුලින්ම ගැටලුව මොකක්ද කියලා. පන්තියේ සිටින සිසුන් ගණන 20කි. ඔවුන් සියලු දෙනාම පිට්ටනියට ගොස් සමාන පරතර සහිතව වෘත්තාකාර වළල්ලක්සේ සිටගත්තේය. එහිදී 12 වෙනි සිසුවාට ඉදිරියෙන් සිටින්නේ කීවෙනි සිසුවාද? බලන්නකො පුතේ මොකද්ද මේ ගැටලුවේ කියන්නේ? පන්තියක සිසුන් ඉන්නවලු 20ක්. මෙයාලා ක්‍රීඩා පිට්ටනියට යනවා. ගිහිල්ලා වෘත්තාකාර වළල්ලක් විදියට හිටගත්තා. ඒ කියන්නේ රවුමක් විදියට හිට ගන්නවා. දෙදෙනෙක් අතර පරතරේ සමානයි. ඒ කියන්නේ රවුම වටේම ඉන්න අයගේ දෙදෙනෙක් අතර තියෙන එකම පරතරය. එකම පරතර වලින් තමයි මේ 20 දෙනාම රවුම වටේ හිටගන්නේ. හරි පුතේ. අපෙන් අහනවා එහිදී 12 වෙනි සිසුවාට ඉදිරියෙන් සිටින්නේ කීවෙනි සිසුවාද කියලා. පුතේ දැන් මේ ගැටලුව අපි හොඳින් අවබෝධ කරගන්න. මුලින්ම පැහැදිලිව කටුවැඩ කරගමු. කටුවැඩ පියවරෙන් පියවර කරලා අපි මේ ගැටලුව හදන විදිය හොඳට අවබෝධ කරගමු. මේ ගැටලුවේ මොකද්ද මේ කියලා තියෙන්නේ? මේ ගැටලුව කොහොමද මේ රවුම තුල මේ කට්ටිය ඉන්නේ කියන එක බලමු. එහෙම බලලා මේක විසඳන්න පුළුවන් ලේසි ක්‍රමයටත් අපි විසඳමු. මුලින්ම කොහොමද මේ ගැටලුව නිර්මාණය වෙලා තියෙන්නේ කියලා අපි අවබෝධ කරගන්න ඕනේ පුතේ. ඒ නිසා අපි මුලින්ම කටුවැඩ ටික කරලා ගැටලුව අවබෝධ කරගමු. ඔන්න පුතේ ළමයි 20 දෙනා රවුමට ඉන්නවා. බලන්නකෝ. එයාලා සමාන පරතරයෙන් දැන් රවුමක් හැදිලා ඉන්නවා. දැන් පුතේ මෙතනදී පළවෙනි ළමයා කවුද කියලා ප්‍රශ්නයක් එනවා දෙකපාරට. එනව නේද? පුතේ මේක රවුම. කොයි ළමයට එක දැම්මත් කමක් නැහැ. ඔන්න මම දැන් එක ළමයෙකුට එක දැම්ම. ඔන්න මම දැන් හිතනවා මෙයා තමයි පළවෙනියා කියලා. ඔන්න එයා පළවෙනියා කියලා එක දැම්මා. දැන් පුතේ අපි ඉතුරු කට්ටිය හොයාගන්න ඕනේ නේද? අපි බලන්න ඕනේ එකට ඉදිරියෙන් ඉන්නේ කවුද? දෙකට ඉදිරියෙන් ඉන්නේ කවුද? අපිට දැන් මේක විසඳලා පිළිතුරක් ලබා ගන්න තියෙන්නේ එහෙමනේ. දැන් ඒකට අපි මොකද්ද කරන්න ඕනේ? පුතේ මේක හොඳට අවබෝධයෙන් බලන්න. ඔන්න පළවෙනියෙක් ඉන්නවනේ. එතකොට මේ පළවෙනියාට ඉස්සරහෙන් ඒ කියන්නේ ඉදිරි පිටින් තව ළමයෙක් ඉන්නවනේ නේද? අපිට දැන් හරියට මේන් බලද්දි හොයන්න බෑ පළවෙනියට ඉස්සරහින් ඉන්න ළමයා කීවෙනියද කියලා. ඒකට අපි දන්නවා පළවෙනියට ඉස්සරහින් ළමෙක් ඉන්නවා කියලා. දැන් පුතේ අපි හොයාගන්න ඕනේ නේද මේ පළවෙනියට ඉස්සරහින් ඉන්න නේද? පළවෙනියට ඉදිරියෙන් ඉන්න ළමයා කවුද? ඒ කියන්නේ කීවෙනි ළමයාද ඉන්නේ කියලා අපි හොයාගන්න ඕනේ. කොහොමද අපි ඒක හොයාගන්නේ? ඔන්න බලන්නකෝ පුතේ. අපි දන්නවා පළවෙනියා ඉන්නවා. එයාට ඉස්සරහින් ළමෙක් ඉන්නවා. හරිනේ. එතකොට එතන ළමයි දෙන්නෙක් මැද ඉන්නව නේද?
ඔක්කොම ළමයි 20යි. දැන් මැද දෙන්නෙක් ඉන්නවා. එතකොට අනිත් කට්ටිය ඉන්නේ පුතේ මේ ළමයි දෙන්නගේ දෙපැත්තේ. මේ රවුම ගත්තොත් වම දකුණ කියලා කට්ටියක් වමේ ඉන්නවා කට්ටියක් දකුණේ ඉන්නවා. දැන් මැද ඉන්නවා පළවෙනියා සහ පළවෙනියාට ඉදිරියෙන් ඉන්න ළමයි. දැන් පුතේ අපි දන්නවා එතන ළමයි දෙන්න. සම්පූර්ණ ළමයි 20. මේ ළමයි දෙන්න අඩු කරමු. අඩු කරාම 18ක් එනවා. පුතේ මේ 18 කියන්නේ අර ළමයි දෙන්නගේ. කියන්නේ පළවෙනියා සහ පළවෙනියා ඉදිරියෙන් ඉන්න ළමයාගේ දෙපැත්තෙන් ඉන්න ළමයි කට්ටිය තමයි මේ 18 දෙනා. පැහැදිලිනේ? දැන් එක පැත්තකට කී දෙනෙක් ඉන්නවද? අර ළමයි දෙන්න අතරේ පළවෙනියා සහ එයාට ඉදිරියෙන් ඉන්න ළමයා අතරේ වමෙන් සහ දකුණේ ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා බලා ගන්න. 20න් දෙකක් අඩු කරා 18ක් ආවා. මේ 18 දෙකට බෙදමු. 18 දෙකට බෙදපුවාම 9යිනේ. මේ 9 දෙනෙක් තමයි පුතේ එහෙනම් මේ ළමයි දෙන්න අතර ඉන්නේ. ඒ කියන්නේ පළවෙනියා සහ පළවෙනියාට ඉදිරියෙන් ඉන්න ළමයා අතර එක පැත්තක ළමයි 9යි අනිත් පැත්තේ ළමයි 9යි. දැන් පුතේ පළවෙනියා ඉදිරියෙන් ඉන්න ළමයට කලින් එකේ ඉඳන් ගත්තොත් එතන ළමයි 9 දෙනෙක් ඉන්න ඕන පළවෙනියා නැතුව නේද? එහෙනම් අපි දැන් හොයාගමු පළවෙනියාට ඉදිරියෙන් ඉන්න ළමයට කලින් ඉන්න ළමයි ප්‍රමාණය අංකවලින් බලන්නකෝ. 9ක් ඉන්නවා කියලා දන්නවා. පළවෙනියෙකුත් මුල මැදම ඉන්නවා. අපි 1යි 9යි එකතු කරනවා. එතකොට 1යි 9යි එකතු කරාම කීයද? 10යි. අන්න පුතේ. 10 වෙනියට එනකම් ළමයි ඉන්න ඕනේ. එතකොට පළවෙනියට ඉදිරියෙන් ඉන්න ළමයටයි කලින් නේද? එක පැත්තක ඉන්න ඕනේ 10 වෙනියට එනකම් ළමයි. එයි 10 වෙනියා උනේ. ඒ පුතේ පළවෙනියා මෙතන ඉන්නවනේ මැද. පළවෙනියා ඇරලානේ තව ළමයි 9 දෙනෙක් ඉන්න ඕනේ. ඒ නිසා තමයි 10 වෙනියට එනකන් ඉන්න ඕනේ. එතකොට පුතේ පළවෙනියට ඉදිරියෙන් ඉන්න ළමයාගේ අංක කීය වෙනවද? කීවෙනි ළමයාද ඉන්නේ? 11 වෙනි ළමයා නේද? මොකද ළමයි 9 දෙනෙක්ම මේ දෙන්න අතරේ ඉන්නවා. 11 වෙනි ළමයා තමයි පුතේ පළවෙනියා ඉදිරියෙන් ඉන්නේ. ගණන් කරාම පේනවා. 1 ඉන්නවා. එතකොට 2 3 4 5 6 7 8 9 10. අන්න 10 දෙනයි හරි. ඒ පළවෙනියයි මැද පළවෙනියාට ඉදිරියෙන් ඉන්න ළමයයි අතරේ ළමයි 9 දෙනයි. පළවෙනියා මුලින් ඉන්න නිසා 10 වෙනියට එනකන් අතර ඉන්නවා. දෙවැනියයි 10 වෙනියයි අතර ඉන්න සියලුම ළමයි ටික ඉන්නේ පළවෙනියා සහ එයාට ඉදිරියෙන් ඉන්න 11 වෙනියා අතර. පැහැදිලිද? ඔන්න මේ පැත්තේ ළමයි ටික හරි. ඒකට අනිත් පැත්ත කොහොමද පුතේ? මේ රවුමේ අනිත් පැත්තෙත් ඉන්නේ 12 වෙනියාගේ ඉඳලා 20 වෙනියා වෙනකල් ළමයි ටික ඉන්නේ පුතේ පළවෙනියා සහ 11 වෙනියා අතර. 11 වෙනියා කියන්නේ පළවෙනියාට ඉදිරියෙන් ඉන්න ළමයා කියලා අපි දැන් හොයාගත්තනේ. ඔන්න අපි එතකොට දන්නවා 12 13 14 15 16 17 18 19 20. මේ කට්ටිය ඉන්නේ පළවෙනියා සහ 11 වෙනියා අතර.
ඒ වගේම අනිත් පැත්තේ 2 ඉඳන් 10 වෙනියා වෙනකන් ළමයි ටික ඉන්නේ පළවෙනියා සහ 11 වෙනියා අතර. දැන් ඒ ටික හොයාගත්තට පස්සේ අපිට පුළුවන් පුතේ පළවෙනියගේ ඉඳන් 11 වෙනියට සරල රේඛාවක් ඇඳ ගන්නවා. කෙලින් ඉරක්. එහෙම ඇඳගෙන දෙවනියා ළඟට යනවා. දෙවනියගේ ඉඳන් ආයේ 12 වෙනියට ඉර ඇඳ. තුන්වෙනියගේ ඉඳන් 13 වෙනියට ඉර ඇඳ. හතරවෙනියගේ ඉඳන් 14 වෙනියට ඉර ඇඳ. ඔහොම පුතේ අපිට රවුම වටේම දෙපැත්තේ ඉන්න දෙන්නව ඉර ඇඳලා යා කරලා හොයාගන්න පුළුවන්. හරි පුතේ. දැන් අපි කටුවැඩේ කරලා අවබෝධයෙන් ගාන විසඳන්නේ කොහොමද කියලා හොයාගත්තා. දැන් බලමු පුතේ මේ ගැටලුව අපි ටිකක් සරල ක්‍රමයකින් කොහොමද විසඳගන්නේ කියලා. පුතේ අපි දන්නවා ඔක්කොම ළමයි 20ක් ඉන්නවා කියලා. නේද? දැන් 20 දෙකට බෙදා ගන්නවා. 20 දෙකට බෙදාගත්තාම පුතේ 10යි. ඒක දන්නවනේ අපි. මොකද ඔක්කොම ළමයි 20යි. එක පැත්තක දැන් 10යි කියලා ඔන්න අපි හොයාගත්තා. පුතේ අපිට මේ ගැටලුවේ අහන්නේ 12 වෙනියාට ඉදිරියෙන් ඉන්න ළමයානේ. පුතේ අපි දැන් බලන්න ඕන 20 දෙකට බෙදුවාම 10යි. ඒක අපි දන්නවා. දැන් 10 වෙනියාට පස්සේ 11 12 13 14 එහෙම යනවා. ඒ කියන්නේ පුතේ හරියටම ඉන්න සිසුන් ගානෙන් භාගයක් වෙනකම් 10නේ. භාගෙ 10යි. 10ට වඩා වැඩි ළමයි සංඛ්‍යාවල්. ඒ කියන්නේ 11 වෙනි ළමයා 12 වෙනි ළමයා එහෙම ගත්තාම පුතේ අපි කරන්නේ ඉදිරියෙන් ඉන්න ළමයා හොයාගන්න. අපෙන් අහන්නේ 12 වෙනි ළමයානේ. 12 වෙනි ළමයාගෙන් අපි අඩු කරන්න ඕනේ අර 20 දෙකට බෙදාගත්ත පිළිතුර. ඒ කියන්නේ 10. 12න් අඩු කරනම 10ක්. ඔන්න පුතේ අපිට එතකොට 2 කියලා එනවා. ඒ දෙවනියා කියන්නේ 12 වෙනි ළමයා ඉදිරියෙන් ඉන්න ළමයා තමයි. ඒ පුතේ අපි මෙතන අඩු කිරීම කරේ 10 වෙනි ළමයාට වඩා වැඩි අගවල් එන ළමයිනේ. 11 12 13 14 15 16 17 18 19 20. ඒ අය 10ට වඩා වැඩි සංඛ්‍යාවට. ඒ කියන්නේ ඉන්න සිසුන් ගාන දෙකට බෙදපුවාම එන සංඛ්‍යාව තියෙන්නේ. ඒ සංඛ්‍යාවට වඩා වැඩි සංඛ්‍යාව දීලා ඉදිරියෙන් ඉන්න ළමයා අපෙන් අහනව නම් පුතේ අපි කරන්නේ අපිට දීලා තියෙන සංඛ්‍යාවෙන් අර දෙකට බෙදාගත්ත සංඛ්‍යාව අඩු කරනවා. එහෙම අඩු කරාම අපිට ඉදිරියෙන් ඉන්න ළමයා කවුද කියලා හොයාගන්න පුළුවන්. හරි පුතේ. දැන් මේකට වඩා වෙනස් විදියට ඔන්න මම ඊළඟ ටික කියා දෙනවා. ඒ කියන්නේ පුතේ අපි දැන් බැලුවේ දීලා ඉන්න සිසුන් ගාන දෙකට බෙදුවට පස්සේ එන පිළිතුරට වඩා වැඩි සංඛ්‍යාවල් ඉන්න ළමයින්ගේ ඉදිරියෙන් ඉන්න අයනේ කලින්. දැන් අපි බලමු දීලා ඉන්න ළමයි ගාන දෙකට බෙදුවාම එන පිළිතුර සහ එම පිළිතුරට වඩා අඩු ඉලක්ක අඩු සංඛ්‍යාවල් දුන්නොත් එයාලගේ ඉදිරියෙන් ඉන්න ළමයි හොයන්නේ කොහොමද කියලා. අපිට කියනවා කියන්නකො පළවෙනියා ඉදිරියෙන් ඉන්න ළමයව හොයාගන්න කියලා.
අපි එතකොට මොකද්ද කරන්නේ? අපි එතකොට කරන්නේ පුතේ පළවෙනියා කියන්නේ එකට අපි එකතු කරනවා 10ක්. එකට 10ක් එකතු කරාම 11යි. ඔන්න පුතේ පළවෙනියා ඉදිරියෙන් ඉන්න ළමයා 11 වෙනි ළමයා කියලා අපිට එනවා. දෙවනි ළමයා ඉදිරියෙන් ඉන්නේ කවුද කියලා ඇහුවාම දෙකට එකතු කරනවා 10ක්. දෙකට 10ක් එකතු කරාම 12යි. අන්න අපිට හම්බ වෙනවා දෙවනියාට ඉදිරියෙන් ඉන්න ළමයා 12 වෙනි ළමයා කියලා. පැහැදිලි නේද? ඉන්න සිසුන් ගාන දෙකට බෙදලා එන පිළිතුර තියෙනවනේ. ඒ පිළිතුරේ තියෙන වටිනාකම. ඒ කියන්නේ අගයට වඩා වැඩි අගයන් ටික ආවොත් මොකද කරන්නේ? ඒ වැඩි අගයන් වලින් අපෙන් අහලා තියෙන වැඩි අගයන් වලින් අර අපි බෙදලා ගත්ත පිළිතුර අඩු කරනවා. අඩු අගයන් වලදී කරන්නේ බෙදලා ගත්ත පිළිතුර එකතු කරනවා. පැහැදිලි නේද? පුතේ ඔයාලට මම මුලින් පැහැදිලි කරලා දුන්නේ මේ ගැටලුව විසඳන විදිහ කොහොමද කියලා කටුවැඩ මාර්ගයේ මේ ක්‍රමයේ පුතේ ඔයාලට පහසු ක්‍රමයි. මේක දෙවිධයකට යන්නේ ඒක අවබෝධ කරගන්න ඕනේ වැඩි අගයන් කොහොමද අඩු අගයන් කොහොමද කියලා. හරි පුතේ. මම හිතනවා ඔයාලට මේ ගැටලුව පැහැදිලි වෙන්න ඇති කියලා. මගේ ශිෂ්‍යත්ව මිතුරු නාලිකාවත් එක්ක දිගටම රැඳී ඉන්න ඔයාලට ආරාධනා කරනවා. අපි ඉදිරි වීඩියෝ මාලාවල් තව ඉදිරියට නරඹමු. සුබ දවසක්. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමුද? සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.